නාඩගම්කාරයෝ කතාවේ කරුණු දෙන්නේ සරාගෙන් කැකුලා සුපරිපර ඉදිරි වෙන්නම ගුටි වරුසාවක් කණ හැටි අපිට ඉදිරියට බලා ගන්න පුළුවන්. ඔබත් මේ වෙනකම්ම අපගේ දුක්ගන්නාරාල YouTube නාලිකාවට ආගන්තුකෙක් නම් අනිවාර්යයෙන්ම පහලින් තියෙන රතු පාට subscribe button එක බලා අනිවාර්යයෙන්ම support එකක් දීගෙන යන්න. මේ වෙනකොට රත්නේ ඉන්නේ සරාලගේ වාඩියේ. සරාලගේ වාසනාවට වගේ තමයි රත්නේ වාඩියේ පැත්තට ආවේ. ඉතින් රත්නේ ගස් බැඳලා කට වහලා හැමදේම සරාල අහගත්තා. ඉතින් නාඩගම්කාරයෝ කතාවේ ඉදිරියට අනිවාර්යයෙන්ම කැකුලා ඒ වගේම කුකුලා සුපරිපරි ඉදිරියෙන්නම කන හැටි අපිට බලා ගන්න පුළුවන්. ඒකට හේතුව මේ වෙනකොට කසිප්පු වලට වහදාපු කතාවේ සාක්ෂි විදියට සාක්ෂි තුනක් මේ වෙනකොට සරාට ලැබිලා ඉවරයි. පළවෙනි සාක්ෂිය තමයි දියෝග බදුවේ කටින් පිට වුණු වහදාපු කතාව. පාටලි සරාට වාඩියට ඇවිල්ලා කියපු කතාව. ඒ වගේම තුන්වෙනි සාක්ෂිය තමයි රත්නේ සරාලට කියපු කතාව. ඉතින් නාඩගම්කාරයෝ කතාවේ ඉදිරියට කැකුලා බයික් එකේ යනකොට ඇදලා අරගෙන කැකුලට සුපරිපරි ඉදිරියෙන්නම සරයි කවඩියයි සුද්දයි ගහන හැටි අපිට බලා ගන්න පුළුවන්.